ඔසයානු කණ්ඩායමේ ඉන්දියානු සංචාරය ආරම්භ වෙනවා පළවෙනි විසයි විස තරඟයත් සමග තරඟ තුනකින් යුත් විසයි විස තරඟාවලියක් මේ විශේෂම කාරණය තමයි ඉන්දියාව තුලදී ඔසලියානු කණ්ඩායමක් ලබාගත් ඉහළම ජයග්‍රහණය ලබා ගැනීමට ඔවුන් සමත් වෙනවා හඹාගෙන ගොස් ඊට අමතරව ඉන්දියානු කණ්ඩායමක් ඉන්දියාව තුලදී පරාජයට පත් වූ ඉහළම දෙවන ලකුණු සංඛ්‍යාව නැත්නම් ඉන්දියාව තුලදී ඉන්දියාවට එරෙහිව කණ්ඩායමක් ලකුණු හඹාගෙන ගොස් ජයග්‍රහණය කළ දෙවැනි ලකුණු සංඛ්‍යාව බවට පත් වෙනවා 211 කඩලු 6කට මොහාලි වලදී ඊට පෙර මේ වසරේදීම දකුණු අප්‍රිකානු කණ්ඩායම ලකුණු 212 කඩලු 3කට ලබා ගැනීමෙන් ජයග්‍රහණය කළා එය තමයි ඉන්දියාව තුලදී හොඳම හඹාගෙන ගොස් ජයග්‍රහණය මෙය දෙවන ස්ථානයට තමයි පත්වන්නේ නමුත් අති විශිෂ්ට තරඟයක් ආරම්භයේ සිටම උණුසුම් තරඟයක් බවට පත් වුණා ඉන්දියානු කණ්ඩායම පළවෙනි ඉනිම අවසන් කරන විට ජයග්‍රහයි ලෙස ඉනිම අවසන් කරන්නේ ලකුණු 208 කඩලු 6කට ඔවුන් ලබාගෙන එහිදී විශේෂම මතක් කළ යුතුයි අනාගත නායකයෙක් බවට පත්වීමට නියමිත හොඳ තරඟ අවසන් කරන්නා වන මේ වන විට හොඳම තරඟ අවසන් කරන්නෙක් බවට පත් වී සිටින ඉන්දියාවේ හර්දික් පාණ්ඩ්‍යා ලකුණු 71ක් පන්දු 30කින් ලබා ගන්නවා 6 පහරවල් 5යි 4 පහරවල් 7යි වේගය 236යි විශිෂ්ට ඉනිමක් ඔහු ක්‍රීඩා කරන්නේ ඒ වගේම සූර්ය කුමාර යාදේව් අනෙක් ඉන්දියාව තුල කැපී පෙනෙනම ක්‍රීඩකයා 6 පහරවල් 4යි 4 පහරවල් 2ක් සමගින් පන්දු 25කදී 46ක් වේගය 184යි කේ රාහුල් ආරම්භයේදී අර්ධශතකයක් ලබා ගැනීමට සමත් වෙනවා පන්දු 35කදී ලකුණු 55ක් 4 පහරවල් 4යි 6 පහරවල් 3ක් සමගින් මේ ක්‍රීඩකයන් තිදෙනා තමයි කැපී පෙනෙන ඉනිම් 3ක් ක්‍රීඩා කරමින් දැවැන්ත ලකුණු 208ක් ලබා ගැනීමට සමත් වන්නේ කඩලු 6කට පන්දු යැවීමේදී නැතන් ඇලියස් ලකුණු 30කට කඩලු 3ක් දවා ගැනීමට සමත් වෙනවා හැස් ලෝඩ් කඩලු 2යි කැමරන් ග්‍රීන් 1 කඩුල්ලයි බවට පත් වුණා එසේ වෙතත් පිලිතුරු ඉනිම ක්‍රීඩා කිරීමට පැමිණීමේදී පින්ච් වේගවත් ලකුණු 22ක් ලබා ගන්නවා පන්දු 13කින් 6 පහරයි 4 පහරවල් 3ක් සමගින් ඔහු පන්දු වාර 3යි පන්දු 3කදී දැවි යනවා පළවෙනි කඩුල්ල විදිහට ලකුණු 39. දෙවන කඩුල්ල ලෙස කැමරන් ග්‍රීන් දැවි යන්නේ ලකුණු 109දී ඒ තමයි තමත් හොඳම සම්බන්ධතාවය සහ තීරණාත්මක සම්බන්ධතාවය බවට පත්වන්නේ ලකුණු 70ක් සම්බන්ධතාවය පන්දු 40කදී ග්‍රීන් සහ ස්මිත් අතරේ කැමරන් ග්‍රීන් පන්දු 30කදී ලකුණු 61 4 පහරවල් 8යි 6 පහරවල් 4යි වේගය 203යි ඉනාරතුරුව ස්මිත් ලකුණු 35ක් ලබා ගන්නවා පන්දු 24කදී 6 පහරයි 4 පහරවල් 3යි වේගය 145යි මෙහි කැපී පෙනෙනම ඉනිම ක්‍රීඩා කරන්නේ අවසානයේදී මැතිව් වේඩ් අපර මතකයි ලෝක කුසලාන අවසන් මහා තරගයේදී ක්‍රීඩා කළ ඉනිම අවසානයේදී එවැනිම ඉනිමක් ක්‍රීඩා කරමින් පන්දු 21කදී 45ක් ලබා ගන්නවා 6 පහරවල් 2යි 4 පහරවල් 6යි වේගය 214යි ඊට අමතරව මේ ජයග්‍රහයි සම්බන්ධතාවය ගොඩනැගීමට සමත් වන්නේ ටිම් ඩේවිඩ් සමග ටිම් ඩේවිඩ් විශාල ලකුණු ප්‍රමාණයක් ලබා නොගත්තත් වේඩ් සහ ඩේවිඩ් පන්දු 30කදී ලකුණු 62ක සම්බන්ධතාවයක් ඊට පෙර ඩේවිඩ් සහ ඉංග්‍රීෂ් පන්දු 13කදී ලකුණු 22ක සම්බන්ධතාවයක් මේ සම්බන්ධතා දෙක තමයි ඔස්ට්‍රේලියාවට ජයග්‍රහණය ගෙනීමට සමත් වන්නේ පන්දු 4ක් ඉතිරිව තිබේදී ලකුණු 209 හඹාගෙන ගොස් ජයග්‍රහණය කරනවා කඩලු 4ක් ඉතිරිව තිබියදී ඒ තමයි විශිෂ්ටම ජයග්‍රහණය බවට පත්වන්නේ ලකුණු 145දී කඩලු 5යි පන්දු වාර 14යි 1 පන්දුවක් වන විට පන්දු 35කදී ලකුණු 64ක් ඒ වන විට ලබා ගැනීමට තිබුණා ඩේවිඩ් සහ වේඩ් එකතු වී මේ තරඟය අවසන් කරන්නේ එසේයි එහිදී වේඩ් තමයි ලකුණු 45ක් පන්දු 21කට ලබා ගන්නේ එය විශේෂ කාරණයක් යනු ඕස්ට්‍රේලියානු කණ්ඩායම තරඟාවලියේ පෙරට පැමිණෙනවා තරඟේ වීරයා බවට පත්වන්නේ පිත්තෙන් ලකුණු 61ක් ආරම්භක පිතිකරුවා ලෙසත් පන්දු යැවීමෙන් කඩලකුත් දවාගත්ත කැමරන් ග්‍රීන්. ඒ වගේම තවත් විශේෂ සිදුවීමක් සිදු වෙනවා. ඒ තමයි ටිම් ඩේවිඩ් පළවෙනි වතාවට ඕස්ට්‍රේලියානු කණ්ඩායම ක්‍රීඩා කරන්නේ සිංගප්පූරු ක්‍රීඩකයෙකු ලෙස සිටිමින් මේ ඒ ආකාරයට ක්‍රීඩා කළ දෙවන ක්‍රීඩකයා බවට පත්වන බව තමයි වාර්තා සඳහන් කරන්නේ. සිංගප්පූරු ජාතික කණ්ඩායමේ සිට ඕස්ට්‍රේලියානු ජාතික කණ්ඩායම දක්වා ඔහු පැමිණ තිබෙනවා. නමුත් ඔහුට ඕස්ට්‍රේලියානු සම්භාවයක් තිබෙනවා. අපි එයත් පැවසිය යුතුයි. එම නිසා තමයි ඔහු පහසුවෙන් ඕස්ට්‍රේලියානු කණ්ඩායමට කැඳවා තිබෙන්නේ. channel එක subscribe කරන්න. සීනුව ඔබලා වැඩසටහන් ආපු ගමන්ම දැනගන්න.